අපි දැන් මේ ඉන්නේ luggage locker එකක. මෙහි අපි ඇවිදිනකොට අපිට පුළුවන් අපේ bags ටික ලොකු බෑග් අරගෙන යන්න බෑනේ හිමේ හදිසියෙ පැය 3-4ක් නැත්නම් පැය ගාණක් එළිය යනවා නම් හොටල් එකේ බුක් කරලා නැත්නම් අපිට අපේ බෑග්ස් දාලා යන්න පුළුවන් locker එකට. ඒවා මේ වගේ තැන් මෙහි හැම සිටි එකම වගේ තියෙනවා. විශේෂයෙන් ට්‍රේන් ස්ටේෂන් වලදී ඒ වගේ. අපිට පුළුවන් ඉස්සෙල්ලාම මේ මෙතන වීඩියෝ එකේ තියෙනවා කොහොමද ඒක කරන්නේ කියලා. මොන luggage එකේ මොන luggage locker එකේ size එකද කියලා මේ තියෙන locker වලින් මේකේ large, medium, small කියලා තියෙනවා. අපේ bag එක දාලා ටෙස්ට් කරගන්න පුළුවන් මොන size එකද medium. ඒකේ ඊළඟ මේ numbers තියෙනවා මේ locker ස්ක්‍රීන් මේ aisle locker. ඊළඟ පස්සේ අපිට පුළුවන් මේ aisle එකට ගිහිල්ලා nationality මේක කරලා දාන්න. මම දැන් මේ මම කරපු දේ නිකන් This train will depart from track 2. The outpurchasing service terminal will depart from track 2. Access to this track is limited to platform. We are carrying out now track works on several lines before runway 7. All is 2 o'clock. See you there on your own table at the website for all information. අපි දැන් මේ locker එකේ දාලා ගියේ. ගිහිල්ලා දැන් අපිට මෙතන තියෙනවා finish rent කියලා. අපේ මේ තියෙන ඉස්සලා දාලා ගිය මේ chip එක. finish rent code එක තියෙනවා. ඔව්. finish rent වල අපි මේ code එක ගහන්න ඕනි. මේකේ තියෙන්නේ අපේ 33යි 45 දාලා ඕකේ කරනවා. ඔය කරාම අපි තව ගෙවන්න තියෙනවා මෙහි no level no calling 117ක් ගෙවන්න තියෙනවා. ඒ කියන්නේ අපි ටිප් එකකට charge වෙච්ච ගාන. ඔව්. මේ සල්ලි. ඔව් දැන් මෙතන payment by card අපි මේව කරන්නේ. card එකෙන් මේව කරලා මෙතන අපි ආගෙකින් pay කරනවා. payment එක ඕකේ වුණා. දැන් මොන්න අපේ locker එක මෙතන 703 අපේ locker එක. ඒක ඕකේ නම් දැන් මෙතන මේ තියෙනවා ඒක මෙතනින් අත ගන්න පුළුවන්. මේකේ. දැන් මේකේ තියෙනවා. අපේ බෑග් ටික අපි ගන්නවා.